වණක්කම් උතුරේ සුළඟ විඳිමින් ඒ වගේම මේ අව්ව විඳිමින් මේ දේශගුණය කාලගුණය විඳිමින් ගොවිබිම් අතරින් පැදගෙන යනවා පාපැදිය. උතුරේ ජනප්‍රියම ප්‍රවාහන මාධ්‍ය තමයි පාපැදිය. මේ ෆුට්සයිකලේ මෙහි අයට අපිට වගේ පෙට්‍රල් ප්‍රශ්න වාහන ප්‍රශ්න එහෙම අඩුයි නැත්තේ නෑ අඩුයි. මොකද ඒ අය තමන්ගේ දවසේ වැඩ කටයුතු ටික කරගන්නේ මෙන්න මේ වගේ ෆුට්සයිකලයකින්. කාන්තා පිරිමි ભેදයක් නැහැ. හැමෝම තමන්ගේ ෆුට්සයිකලෙන් වැඩ බිමට යනවා, ගොවි බිමට යනවා, තමන්ගේ දවසේ රාජකාරී ටික කරගන්නවා. පිටිපස්සේ තියෙන පුංචි ලගේජ් එක තමන්ගේ බඩු ටික ගෙදරට ඕනි කරන, ගොවි බිමට ඕනි කරන බඩු ටික අරගෙන යනවා. හරිම සරල ජීවිත, හරිම ලස්සන සංස්කෘතින්, හරිම ලස්සන ජීවිත. ඉතින් මේ සුන්දරත්වය විඳගෙන අපි යනවා උතුරු කොනේ පාපැදි සවාරියේ. මේ හරිය තෙලිප්පලේ කංකසන්තුරයට තව ටිකක් යාපනයේ පැත්තට ඇවිල්ලා හැරිලා එන්න ඕනේ. කෘෂි කර්මාන්තය ගැන කතා කරද්දී ඒ වෙනුවෙන් විශාල දායකත්වයක් දෙන පැත්තක් අපිට බැලුවම පේනවා. කොච්චර මේ ගොවිබිම් සරුසාරද කියලා. නිකමට බලන්න උතුරු කොනේ පස කොච්චර සරුසාරද කියලා නිකම් බලන්න. මේකේ පාට තද දුඹුරු පාට අපිට බැලු බැල්මට තේරෙනවා හරිම සරුසාර පසක් තියෙන්නේ. ඇතර මේ කාලගුණය දේශගුණයත් එක්ක මේ ප්‍රදේශයන්ට ගැලපෙන භෝග මේ ගොවිබිමේ වගා කරලා තියෙනවා. විශේෂයෙන්ම රතුලූණු, කැරට්, බීට්, තක්කාලි, ඒ වගේම මිරිස්, ඒත් එක්කම කෙසෙල් තියෙනවා. බොහෝමයක් භෝග වර්ග අපිට මේ ගොවිබිමේ දකින්න පුළුවන්කම තියෙනවා. විශේෂම දේ තමයි මේ පොළවට සාමාන්‍යයෙන් අපි කතා වෙන තරමේ, අපි දන්න තරමේ පොහොර යොදන්නේ නැහැ. අපි කියනවානේ මේ ගොවිබිම් වලට විශාල ලෙස පොහොර යොදනවා කියලා. දැන් අපිට බැලුවොත් පේනවා මෙන්න මේ මෙතන මේ පස සකස් කරලා තියෙනවා වගාවක් සඳහා. අපිට බැලුවොත් කොළරොඩු එහෙම පේන්න තියෙනවා. ඒකට හේතුව තමයි මේ අය වගාවට පෙර පස සකස් කරද්දී කොළරොඩු, ඊට පස්සේ ගොම වගේ ස්වභාවික දේවල් දාලා තමයි මේ පස සරුසාර කරන්නේ. ඊට පස්සේ අවශ්‍ය ප්‍රමාණයට යම්කිසි ප්‍රමාණයක්, පොඩි ප්‍රමාණයකට පොහොර, රසායනික පොහොරත් යොදනවා. නමුත් වැඩිපුර කාබනික පැත්තත් එක්ක වැඩ කරන්න මේ උතුරු කොනේ අය කටයුතු කරමින් ඉන්නවා. ඇත්තටම සරුසාර බිමක් උතුර. ඉතින් අපි ශ්‍රී ලාංකිකයෝ විදිහට
හරිම සතුටුයි මේ ප්‍රදේශවලට ආවහම මේ සරු බිම් දැක්කහම අපිට හරි සතුටක් දැනෙනවා මේ අපේ රට නේද කියලා. ඇත්තටම අපි හරි වාසනාවන්තයි ඒ අතින් බැලුවහම. හැබැයි මට හිතෙනවා පෞද්ගලිකව මේ සරු බවට තව ටිකක් අපි රටක් විදිහට අපේ දායකත්වය දෙන්න පුළුවන් නම් අපි හැම මිනිස්සෙක්ම පුළුවන් විදිහට මේ වලට දායකත්වය දෙන්න පුළුවන් නම් Tamanට හැකි විදිහට මේ වලට තව අලුත් තාක්ෂණය එකතු කරලා මේ ගොවියෝ දිරිමත් කරලා ලංකාවේ උතුර දකුණ නැගෙනහිර බටහිර කියලා වෙනසක් නැතුව හතර කොනම සරුසාර කරොත් අපිට ස්වංපෝෂිත වීමේ ලොකු අවකාශයක් තියෙනවා. ඉතින් ඒක නිසා අපි ලෝකේ ජයග්‍රහණය කරන්න බලාපොරොත්තුෙන් ඉන්න පරම්පරාවක මිනිස්සු. ඉතින් ඒක නිසා මේ ලෝව ජය ගන්න නම් අපිට අනිවාර්යෙන්ම මේ ලෝකයේ තියෙන තරඟකාරීත්වයට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ලෝකේ තරඟකාරීත්වය කියලා කියන්නෙම අලුත් තාක්ෂණයත් එක්ක අපි කැප වෙන්න ඕනේ. මේවල ඉන්න ගොවියෝ අපිට පේනවා දැඩි හිරු රැස් මහා විශාල අවුවක් තියෙනවා. හරිම රස්නේ. හරිම අමාරුයි මේ අවුවේ ඉන්න වැඩ කරන්න කොච්චර අමාරුවක්ද. හැබැයි ඒ අය කිසිම කම්මැලිකමක් නැතුව උදේ පටන් ගත්තාම තමන්ගේ රාජකාරිය තමන්ගේ ඉලක්කය ඉවර වෙනකන් ඒ අය වැඩ ටික කරලා අවසන් කරනවා. ඉතින් ඒක නිසා ඒ අදිෂ්ඨානශීලී බව ඒ අයගේ ඒ කැපවීම රටක් විදිහට අපි අගය කරන්න ඕනේ. අපි ඉන්නේ කංකසන්තුරේ. අපි ඉන්න තැන තියෙන්නේ දීවර තොටුපළක්. මේ අය දිනපතා මේ රස්සාවේ ගිහිල්ලා මුහුදු රස්සාවේ ගිහිල්ලා ඒ අය එනවා මාළු ටිකක් අරගෙන මේ ප්‍රදේශයට විකුණන්න. මෙතුමත් එක්ක අපි පොඩ්ඩක් කතා කරමු. මොකද මෙතුමා සිංහල දන්නවා නේ. සිංහල දන්නවා. නම මොකද්ද? මයික් වරණකොළ සූරිය මයික් දේවදත්ත. ඒ කියන්නේ මේවා සිංහල නේ. දෙමළ තමයි තාත්තා සිංහල. තාත්තා සිංහල. මේ තොටුපොලේ කොච්චර දීවරයෝ පිරිසක් ඉන්නවද? මේකේ බෝටු 24ක් ඉන්නවා. 300 ගණක් ඉන්න රසාකාරය. ඔක්කොම 300 ගණක්. ඔව් මේ සමිතිය අන්නංගනි මම සමිතියේ නම දීවර සමිතිය. අන්නංගනි මෑනියෝ දීවර සමිතිය. අන්නංගනි මෑනියෝ දීවර සමිතිය නේද? දැන් අද කී දෙනෙක් විතර මේ රැකියාවේ ගිහිල්ලා ඇවිල්ලාද රස්සාවේ ගිහින් ඇවිල්ලා? බෝටු 10ක් විතර වගේ අද ගිහිලා ආවිලා තියෙනවා. රැට ගිහිලා උදේට එන්නේ. තව දෙනා මේක සාලේට. සාලේව නේ? ඔයත් යනවද මේ රස්සාව යනවා? මම ගුල යනවා. මේ රස්ස යනවා. මම සාලේට තමයි ගිහිලා. අද ඊයේ ගියාද? ඔව් ගිහිලා ආවා. දැන් නිදි මාරලා ඉන්නේ නේ? අනිත් එක මේ අපිට සෑහෙන බලපාලක් තියෙනවාද? මේක කටගා මේක යන්න එන තරකට අපිට බෝට්ටු ඔක්කොම සෑහෙන කැල්ලලා තියෙනවා. ඔය යන පාර මේ තියෙන අර පාර තියෙන්නේ. කටනේ. ඔය කට මන්ට මේ ඔක්කොම අර කලුවට පේන්නේ කඩි කරම ගල් තමයි තියෙන්නේ. දැන් අතනින් යන්න බැරි ප්‍රශ්නයක්ද තියෙන්නේ? යන්න පොඩි ගැටලුවක් තියෙන පොඩි සාමාන මෙච්චරක් විතර වගේ තමයි තියෙන යට ගල් තියෙන්නේ. ගල් ටික අයින් කරන්න ඕනේ. යට පොළොවේ ඇස ගල් තියෙනවා සෑහෙන එන්ජින් වලිය ගාලා කැල්ලක් ගිලක් තියෙනවා. ඒකට අපිට වලිය රසා කරන මේකට තමයි වීදම් කරන්න තියෙන්නේ අපිට කිසිම ඉතුරුවක් නැහැ දැන්. ඉතින් මේ මෙතනින් එළියට බෝට්ටුව දාන තැන යට ගල් තියෙන නිසා ඒ පළලත් මදි යට ගලුත් තියෙන නිසා ඒ ටික පොඩ්ඩක් හදලා දෙන්න කියන එක තමයි ඒ අය රජයෙන් ඉල්ලීමක් කරනවා. ඉතින් පුළුවන් නම් මේ අයට උදව්වක් කරන්න වටිනවා. මේ කංකසන්තුරේ ප්‍රදේශයේ ඉන්න දීවරයෝ 300ක් විතර පවුල් විදිහට ගත්තාම විශාල සංඛ්‍යාවක් නේ. එක්ක පොලියට අරගෙන ණය වෙලා තමයි අපි මේ දල්පන්න මේවා ඔක්කොම ණයට අරන් තමයි රස්සා කරන්නේ ඔක්කොම. මේ එක බෝට්ටුවක මාළු සාලයෝ නේද? සාලයෝ මාළු කිලෝ කීයක් විතර තියනවද මෙතන? මාළු කිලෝ 40ක් විතර වගේ. 40ක්. දැන් සාලයෝ කිලෝ එකක් කීයද? දැන් අද යනවා දැන් කුලර් එක ගන්නවා 150ට ගන්නවා. කිලෝ එක 150යි. 50ට ගන්නවා මාළු ගණන් නැහැ. 150ට අරගෙන මේ අද මේ දල් ගස්න කුලියයි තෙල් වීදමයි බලනකොට ඔය පොකුත් නැහැ අපිට.
කීයක් විතරද එක්කෙනෙක්ට ඉතුරු වෙන්නේ? ඉතුරුවක් නැහැ ඉතින් එදා වෙලට අර කණ්ඩ තමයි තියෙන අත සෑලවල මාසෙලයිලා තෙල් ගාලා ණය වෙලා ආයෙත් යනවා එච්චර තමයි තෙල් ටික ගැහුවා වියදම් ටික කළා කෑවා බිව්වා ඒක තමයි හෙට ජීවත් වෙන්න නම් අද රෑ යන්න ඕන නැත්තම් සෑයන කරදරයි ගෙදර මාළු පිටිපුට අවුණා නම් ඉතින් ඒක ප්‍රශ්නයක් නැහැ නැහැ 150 කියන්නේ ඇත්තටම සාමාන්‍යයෙන් වෙළඳ පොලේ නම් ඊට වඩා ලොකු මුදලක් වෙන්නේ නේද? බෝට්ටුවක කී දෙනෙක් යනවද මේ? දෙන්නයි. දෙන්නෙක් යනවා. අරතරවට ආවිලා මේ එවණක් නෑ අපිට ඉන්න වාගේ මේ එවණක් නැතුව ඉන්නේ මේ. ආවේ තමයි පොඩි සාමාන ආවිලා අපි රැට ආවිලා මෙතන ඉන්න මිනිස්සුන්ට විතරක් නෑ ඉඳලා. බස්සාවත් මේම තමයි ඉතින් කොයි ගාර මේ පොඩි පොඩි වාඩි. මේ වල තමයි රින්ගගෙන ඉන්නේ. ඉලානතිලේ මිල්ලන්චි සාහිද මට්ටම් ජීවිතේ. අපි මේ ආවිලා අර අපි අයින් කරපු වාගේ තමයි අපි දැනට ඉන්නේ වාගේද. අපි අයින් කරලා වාගේ තමයි මෙතන ඉන්න අපි ඉන්නේ. සමාජයේ මිනිස්සු අතර තියෙන පන්ති ભેද සමහර වෙලාවට මහා පුදුම විදිහට බලපාන. ඉතින් ඒවා මේ විදිහට බිමට ආවොත් තමයි අපිට අහන්න පුළුවන්කම ලැබෙන්නේ. දැන් අර සහෝදරයා දමිළ භාෂාවෙන් කියන්නේ ඒ අයව සමාජයේ කොන් වෙලා වගේ ඒ අය වෙනම කොටසක් හැටියට සලකනවා වගේ කියලා තමයි ඒගොල්ලන්ට දැනෙනවා කියලා මේ රස්සාව කරන නිසායි. අනිත් එක ආවිලා මෙතන කල්පනා කරලා කාගත් මුදලත් දීලා මේ ඔක්කොම පොලියට අරගෙන ණය වෙලා තමයි පොලියටනේ පොලියට තමයි අරගෙන රස්සා කරාගෙන මේ ජීවත් වෙන්නේ මෙතන කවුරුත් පොසත් කටිය කියලා කවුරුත් නැහැ. දැන් මේක අඹ කරලා පොලිය දෙන්නද නැත්නම් මේ රස්සා කරන කණ්ඩද කියලා හිතාගන්න ඉන්නේ. බොහොම ස්තුතියි එහෙනම් අපි හම්බෙමු. නන්දි. දීවරයොත් එක කතා කරාම අපිට එළියෙන් එනකොට එන හැඟීම නෙවෙයි ඇත්තටම මෙතනින් එළියට යනකොට තියෙන්නේ. ඒ අයට තියෙන්නේ අපි අද කන්නේ කොහොමද කියන අපේක්ෂාව විතරයි. හෙට කොහොමද දරුවන්ට කන්න බොන්න දෙන්නේ කියන අපේක්ෂාව විතරයි. මං හිතනවා මේ පැතිවල සංචාරය කරන කෙනෙක් ඇවිල්ලා මේවා බලලා මේ අය එක්ක කතා කරලා ගියත් සමහර වෙලාවට ඒ අයට ඒක ලොකු ශක්තියක්. අපි හැමෝම එකට ඉන්නවා කියන හැඟීමවත් අඩුම ගානේ කොහොම වුණත් මේ වගේ තැන්වලට අපිට ඇවිල්ලා ඒ අයට වචනයකින් හෝ සවියක් වෙන්න පුළුවන් නම් හරියි. Thank you. Thank you. අපිට හම්බුණා මේ හරි අපූර්ව තැනක් මේක හඳුන්වන්නේ තංචිඩ්ඩි කියලා. ඒ කියන්නේ මේ තල්රා අලවි පොලක්. මෙතන ඉන්නව පිරිසක් ඒ වගේම තල්රා තියනවා ඇතුලේ විකුණන්න. අපි බලමු ඇතුලට ගිහිල්ලා මුදලාලි මහත්තයාත් ඉන්නවා. සිංහල තේරියම? තේරිල්ලේ? පොඩ්ඩක්වත් දන්නේ නැහැ. චුට්ටක් දන්නවනේ. මේ තල්රා මොනවාද බෝතලුත් තියනවද? පොඩ්ඩක් දෙන්නකෝ බා. මේක ඇවිල්ලා මදුරම් නේද? මදුරම් කියලා වර්ගයක්. මිල කීයද මේකේ ගාන? ප්‍රයිස්? ඈ? 625. 625. 625යි මිල. ඉතින් තල් වලටනේ යාපනයේ ප්‍රසිද්ධ තල් රා බෝතල්. සුවඳ. දීලා බලමු.
ෂා හරිම රහයි රසයි සොල්ලි වේලි ඉල්ලේ යාපනයේ මිදි මේ තියෙන්නේ තරමක් ලොකු මිදිවත්තක් අක්කර 3කට වැඩි මිදිවත්තක් සාමාන්‍යයෙන් යාපනයේ ආපු හැම කෙනෙක්ම කැමතිනේ මිදි කන්න යාපනයේ මිදි ලංකාවේ මිදි එතකොට කොළඹට එනවා මේවා දැන් මේ මෙහෙ ටිකක් විශාල වශයෙන් මේ යාපනයේ මිදි වගාව කරනවා එතකොට මේවා නිෂ්පාදන හැටියට කොළඹට එනවා මේ මිදි වගාව සඳහා ටිකක් විශාල වියදමක් යනවා. සාමාන්‍යයෙන් පැල 100ක් විතර වගා කරන්න ලක්ෂ 15ක් විතර වැය වෙනවා. ඒකේ මූලික පිරිවැය. එතනින් එහාටත් තව වියදමක් තියෙනවා. මේ වගාවේ මිදි පැල 1000ක් විතර තියෙනවා. ටිකක් ලොකු ආයෝජනයක්. හැබැයි මේ කාලේ අපි ඉන්න කාලේ මිදි පළදාව නෑ. මොකද මේක අවුරුද්දකට දෙපාරක් විතර තමයි මිදි සීසන් එක තියෙන්නේ. අප්‍රේල් කියන්නේ හොඳ සීසන් එකක්. ඒ වගේම ජුනි ජූලි වගේ කාලවලදී තමයි දෙවනි සීසන් එක වෙන්නේ. දෙසැම්බර් මාසෙ විතර චුට්ටක් පළදාව තියෙනවා. ඒක සීසන් එකක් හැටියටම සලකන්නේ නෑ. ටිකක් වෙහෙස මහන්සි වෙලා කරන්න ඕනේ වගාවක්. අපි මේ ඉන්න වගාවේ හිමිකරුවා බොහොම තරුණ කෙනෙක්. ඒ අය සෝත්සාහයෙන් තමන්ගේ හැකියාවන් පාවිච්චි කරලා රටට මුදල් උපයන තමන්ගේ ප්‍රදේශයට මුදල් උපයන ව්‍යවසායකයන් හැටියට විශාල මෙහෙවරක් කරන අය ලොකු ආයෝජනයක් ලොකු මහන්සියක් අපි ඉන්නේ කෝන්ඩාවිල් ප්‍රදේශයේ මේ හරියේ මේ ඉතින් අපිට මෙහි හම්බ වෙන කෑම වර්ග මේ කජු ඔවා තමයි ඉතින් මෙහෙට ආවම තියෙන රසවත් දේවල්. පොඩි පොඩි භාෂා ප්‍රශ්න තියෙනවා. මෙහි හුඟක් අය දෙමළ විතරයි දන්නේ. ඒතකොට ඒ අයත් එක sannivedanaya කරද්දී පොඩි පොඩි ගැටලු තියෙනවා. මේ තියන්නේ ගණදෙවි කෝවිලක්. අද මේ ගණදෙවි කෝවිලේ විශේෂ පූජාවක් තිබිලා තියෙනවා. ඒ පූජාව හඳුන්වන්නේ කුම්භාව අභිෂේක කියලා. මේ ගණදෙවි කෝවිල වසර 12කට වතාවක් ප්‍රතිසංස්කරණය කරන්න ඕනේ. තින්ත ආලේප කළා අලුතෙන් දේව ප්‍රතිමා ප්‍රතිසංස්කරණය කළා ඒවා අලුතෙන් චිත්‍ර ඇඳලා ඒ වගේම කැඩුණු බිඳුණු තැන් හදලා ඒ ප්‍රතිසංස්කරණයෙන් පස්සේ පූජාව දින ගණනාවක් තියලා එහි අවසාන පූජාව තමයි අද පැවතිලා තියෙන්නේ. ඉතින් හරි ලස්සන වෙනස් සංස්කෘතීන් තමයි අපිට යාපනයේ උතුරු කොනේ අපිට දකින්න පුළුවන්කම හම්බ වෙන්නේ. ඒ අයගේ කෑම සංස්කෘතිය, ඒ වගේම ප්‍රවාහන මාධ්‍යයන්, ඇඳුම් පැළඳුම්, චාරිත්‍ර වාරිත්‍ර, ආගමික සංස්කෘතීන් මේවා එකිනෙකට වෙනස්. ඉතින් මේ වෙනස්කම් දකිමින් අපි යමු ඉස්සරහට. ලංකාවේ උතුරු කෙළවර පේදුරු තුඩුව ඔබ දන්නවා ලංකාවේ දකුණු කෙළවර දෙවුන්දර තුඩුව උතුරු කෙළවර තමයි පේදුරු තුඩුව කිලෝමීටර 432ක් පේදුරු තුඩුවේ ඉඳලා දෙවුන්දර තුඩුවට. ඉතින් ලංකාවේ විශේෂ තැනක් ඒ වගේම සංචාරක ආකර්ෂණය ලැබිය යුතු තැනක් හරිම ලස්සන තැනක් හරිම වටින තැනක් ඓතිහාසික තැනක්
ඇත්තටම මේ තරම් ලස්සන මේ උතුරු කෙළවර මට හිතනවා මීට වඩා අපිට ප්‍රවර්ධනය කරන්න මීට වඩා ප්‍රමෝට් කරන්න ඇත්තටම පුළුවන් කියලා මං පෞද්ගලිකව විශ්වාස කරනවා. ඔබටත් මෙතනට ආපු හැම වාරයකම එහෙම හිතිලා ඇති. ඓතිහාසිකමය වැදගත්කම් රැසක් තියෙනවා මේ එන මාර්ගය දිගටම. ඉතින් ඒවත් එක්ක අපිට මේවා තව මීට වඩා ඉස්සරහට අරගෙන යන්න පුළුවන්. ඉතින් මේ ඊටාම ලස්සන රමණීය දර්ශන දකින්න ඔබත් ඇවිල්ලා ඇති. ඔබටත් මට හිතිච්ච දේවල්ම හිතිලා ඇති. මේ සුන්දරත්වය විඳින්න තමයි ඇත්තටම අපි උතුරු කෙළවරට ආවේ. තමයි උතුරු කොනේ මනල් කාඩු වැලි කඳු බලන තැන්වල තියෙන්නේ මහා විශාල වැලි කඳු. මනල් කාඩු කියලා කියන්නේ දෙමළෙන් මනල් කාඩු කිව්වට ඒක සිංහලෙන් අපි කිව්වොත් මනල් කියන්නේ වැලි, කාඩු කියන්නේ කැලෑව. ඉතින් මහා විශාලයි. මෙහෙම බැලුවාම අපිට මුළු වටපිටාවෙම හාත්පසව පේන්නේ මේ වගේ විශාල දැවැන්ත වැලි කඳු. ඔබට ආවොත් පෙනේ මේ මෙතනින් පහලට බහින්න පුළුවන්. මම දැන් පල්ලෙහාට බැහැලා ඊළඟ වැලි කන්දට යන්න තමයි හදන්නේ. අපි බලමු මේ වැලි කඳු වල අසිරිය. මේ ලස්සන වැලි කඳුවල අසිරිය විඳින්න ඔබත් කැමති නම් ඔබට පුළුවන් එන්න මේ මනල් කාඩු ප්‍රදේශයට. ඔබ එන්න ඕනේ පේදුරු තුඩුවේ ඉඳලා කිලෝමීටර් 15ක් විතර. පේදුරු තුඩුව මනල් කාඩු ප්‍රධාන මාර්ගයෙන් ඇවිල්ලා කුඩාතනේ තැපැල් කාර්යාලය ළඟින් ඔබ වමට හැරිලා එනකොට තමයි මේ ලස්සන ප්‍රදේශය හමු වෙන්නේ. හරිම ලස්සන, හරිම සුන්දර පරිසරයක්. එහෙනම් අපිට උතුරු කොනේ සංචාරය අවසන් කරන්නට අවසරයි. අපි ඉන්නේ කංකසන්තුරය දුම්රිය නැවතුම්පල පහු කරගෙන එනකොට මේ උතුරු කොනේ දුම්රිය මාර්ගය කෙළවරේ. මේ තමයි උතුරේ දුම්රියේ අවසන් තැන. ඉතින් අපි මේ අවසානයත් එක්ක අදට සමු අරගෙන යන්න සූදානම්. මේ වගේ තවත් ලස්සන තැනකින් අපි හමු වෙමු. එහෙනම් සියලු දෙනාටම ජය වේවා.